ඔබට ඇය දුටු සැනින් හිතෙනවා ඇය සිල් මාතාවක්ද කියලා. නමුත් මේ රූපේ දිහා බලලා අපිට කෙනෙක්ව මනින්න පුළුවන්ද? එහෙම නැත්නම් මේ රූපේ දිහා බලලා කෙනෙක්ව තීරණය කරන්න පුළුවන්ද? හැබැයි එහෙම සමාජයක තමයි අපි ඉන්නේ. හැඩරුව බලලා ඉවරලා බොහෝ දේවල් තීරණය කරනවා. මම දැම්ම ඇය පිළිබඳව කතා බහ කරන්නේ නැහැ. අලුත් දේවල් මනසට හිතට ඔබට දැනේවි ඇය කතා බහ කරනකොට.